ඔන්න ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් මම ඔයාලව බලන්න ආවා. ඉතින් මේ වීඩියෝ එකේ මගේ channel එක බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තාරාව විතරක් නෙමෙයි මම කුකුලොත් හදනවා. ඉතින් අද බලන කෙනෙක්ට තමයි මම මේ කියන්නේ. මගේ channel එකේ දිගටම ඉන්න ඔයාලා නම් දන්නවා ඉතින් මම මොනවද කරන්නේ කියලා. ඉතින් මේ දෙන්න ගැන තමයි මම කලින් වීඩියෝස් දෙකක විතර කියලා තියෙනවා. තවත් අලුත් වැඩක් පටන් ගන්න හිතන් ඉන්නවා කියලා. ඉතින් මේ දෙන්න ගැන තමයි කිව්වේ. මේ දෙන්න නම් ඇත්තටම සල්ලි වලට නෙවෙයි ගෙනාවේ. මේ තාරාව හදපු කෙනෙක්. එයාත් ආසාවෙන් හදපු කෙනෙක්. ඉතින් මාත් ආසාවක් තිබුණා තාරාව හදන්න. ඉතින් මේ ජෝඩුවම අපිට නිකන් තමයි දුන්නේ. මම සත්තු ආදරෙන් හදනවා කියලා. ඒවා දැක්කලා ඒවා බලලා එයා අපිට නිකන් තමයි මේ දෙන්නව දුන්නේ. සල්ලි වලට නෙවෙයි. මේකේ මේ කළු පාට සතා ගෑනු සතා අනිත් එක්කනා පිරිමි සතෙක්. එහෙම ජෝඩුවක් තමයි ගෙනාවේ. මුලින් අපි තාරාව නම් එහෙම කවදාවත් හදලා නැහැ. අපිත් මේ මුලින්. ඉතින් මේක මුලින්ම පටන් ගත්තාම හැමදේම ඔයාලත් එක්ක කුකුල වගේම බෙදා ගන්න පුළුවන්. ඉතින් තාරාව හදන එකත් හොඳ ව්‍යාපාරයක් කියලා ගොඩක් වීඩියෝස් වල එහෙම දැකලා තියෙනවා. එයාලගේ බිත්තර ගණන් කියලා එහෙම අහලා තියෙනවා. ඉතින් ඒකත් හොඳ ව්‍යාපාරයක්. ලොකුවට කරන කෙනෙක්ට උනත් තාරාවොන්ගෙන් විතරක් උනත් පටන් ගන්න පුළුවන්. අපිට ගෙනාපු කෙනා නම් කිව්වේ අවුරුද්දක්වත් නැහැ කියලා. බලමු ඉතින් බිත්තර දාන කාල ඒවා එහෙම ඉතින් අපි තාම දන්නේ නැහැ හරියට. ඉතින් මේකත් ඔයාලත් එක්කම බෙදා ගන්න හිතුණා. ඉතින් මෙයාලා මේ ආව ගමන් සම්පූර්ණ කූඩුව වටම රවුමක් ගියා යාලා ඉන්න තැන වටේ. මෙයාලා පුංචි කූඩුවක තමයි හිටියේ. ඉතින් අර මෙහෙම මේ නිදහසේ ඇරියාම ගොඩක් ඉඩ තියෙනවා යාලට දුවන්න කරන්න. ඉතින් ඒකින්ද තමාද කොහෙද මෙහෙම යන්නේ. ඇරිය ගමන් එක පාටම. හරි ඉතින් බලමු මේකත් කරලා බලමු. මේකෙත් කොහොමද කෑම බීම. මෙයාලට නම් කෑම බීම කියන්නේ ගෙදර හක දාන ඒවා. එහෙම තමා දෙනවා කිව්වේ. බලමු ඉතින් මෙයාලා අපි අදනේ ගෙනාවේ. ඉතින් එයාලට නාන්න මේ බේසමක් වගේ තියන්නම් කියලා තමයි අපි හැදුවේ. හැබැයි ඉතින් මේ බේසම ගොඩක් පුංචි. එයාලට මේ බැහැලා නාන්න එහෙම බැරි වෙයි. එයාලා දැන් ඔය තටු ටික හොද ගන්නවා.
මේ ඉතින් අපි හිතුවා පුංචි පොකුණක් හදන්න ඕනේ කියලා. ඇත්තටම අදහසක් තිබුණේ නැහැ. මෙයාලා නිකන් ඉඳී කියලා තමයි හිතුවේ. මේ අර වතුරෙම ඉන්න අයත් ඉන්නවා. මෙයාලා නම් ඉතින් ගොඩ බිමයි දෙකම ඉන්නවනේ. එහෙම කිව්ව හින්දා ඒ වුණාට අපි නම් හිතුවේ මෙයාලට වතුර ඕනේ නැති වෙයි. එහෙම කියලා එනට දැන් අර මෙයාලා වතුරත් එක්කන් සෙල්ලම් කරන විදිහට හිතෙනවා වතුර තිබ්බනම් හොඳයි කියලා. ඉතින් ඒක නිසා පොකුණක් හදන්නත් හිතුවා. හරි අපි බලමු. ඒකත් තියෙනවා. ඉතින් මේ වගේ පුංචි පුංචි දේවල් කරන්න අත්හදා බලන්න බය වෙන්න එපා. ඇත්තටම ඉතින් මමත් මේ කුකුල පටන් ගද්දී කුකුල් පැටියෙක් එහෙම අල්ලන්නවත්, එහෙම අල්ලලවත්, එහෙම තිබ්බේ නෑ ඇත්තටම. මාත් බය වුණා කොහොමද බෙහෙත් ටික දෙන්නේ එහෙම කියලා. අර මං වගේ කෙනෙක්ට පටන් ගන්නව නම් එයාලට අදහසක් ගන්න තමයි මම මේ ටික කියන්නේ. ඇත්තටම ඉතින් හදලා පුරුද්දක් එහෙම තියෙන්න ඕනේ නැහැ. මෙයාලා හදනවත් එක්කන් එයාලගේ වැඩත් එක්කන් එයාලට දෙන්න ඕනේ බෙහෙත් එක්කන් ඒවා නිකම් ඉතින් හුරු වෙනවා. ඉතින් ඒකෙන් හින්දා මේ වගේ එක දේවල් අත්හදා බලන්න බය වෙන්න ඕනේ නැහැ. තාරාව ගැනත් මුලින්ම මුකුත්ම කිසිම දෙයක් දන්නේ නැතුව තමයි පටන් ගත්තේ. ඉස්සරහට බලමු. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි යාලට පොකුණක් හැදුවේ. අර සිමෙන්ති දාලා එහෙම හදන්න කියලාත් හිතලා ඉතින් දැන් මේ හදිසියට එහෙම කරන්න බෑනේ. ඒකෙන් හින්දා ගෙදර තිබුණා ඉටි රෙද්දක් මේ මගේ කුස්සිය හදන්න ගෙනාවු එකක්. ඉතින් ඒක දාලා දැනට తాවකාලිකව මෙයාලට නාන්න තැනක් හදනවා කියලා හිතුවා. මොකද මෙයාලා වතුරට ගොඩක් ආසයි. ඉතින් අර එයාලට වතුරේ ඉන්න එක නිදහස්නේ. ඒක නිසා ඉතින් මෙන්න මේ වගේ අර හයිය ඝනකම ඉටු රෙදි එක. ඒක තමයි අපි පොකුණ හදන්න ගත්තේ. ඉතින් ඒක ඇති කියලා හිතුණා. හරි අපි බලමු ඒක හදන්නේ කොහොමද කියලා. හරි ඉතින් මගේ channel එකත් එක්කන් ඉන්න ඔයාලට මෙයාලගේ වීඩියෝස් උත් ඉස්සරහට ගොඩක් බලන්න පුළුවන් වෙයි. ඉතින් දිගට මගේ channel එකත් එක්ක ඉන්න කියලා මම ඔයාලගෙන් ගොඩක් ආදරෙන් ඉල්ලනවා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Small town, big heart, building dreams that always fall apart.